අයිබෝන් කියල පිළිගන්නවා ඉස්සෙල් කවයා YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ මාතෘකාව තමයි Binance එකකින් නොමිලේ ක්‍රිප්ටෝ ලබා ගන්න පුළුවන් අවස්ථාව ගැන. හරි ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. හරිද ඔයාලට බලන්න පුළුවන් ඉස්සෙල්ලාම Binance එකේ මෙන්න මෙතන තියෙන pay කියලා icon එකක්. අන්න ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට බැනර් එකක් පෙන්වනවා. ඉතින් ඔයාලට ඒක පෙන්වන්න නැත්නම් ඔයාලා මේ විදිහට පල්ලෙහාට අදින්න. එතකොට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බැනර් එක පෙන්වනවා. ඉතින් මේ බැනර් එක උඩ ඔයාලා මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් මම මේ විදිහට මේ ටච් කරගන්නවා. හරි ඉතින් ටච් කරගත්තට පස්සේ ටිකක් කරලා ලෝඩ් වෙනවා. හරි ලෝඩ් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ විදිහට ඔයාලා මෙන්න මෙතන binary pay කියන තැන copy කියලා තියෙනවා highlight කරලා අන්නේ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින් claim now කියලා තියෙනවා අන්නේ ක්ලික් කරගන්න. එහෙනම් claim now දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට open කියන එක ක්ලික් කරගන්න. ඉතින් open කිව්වට open කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට BUSD ප්‍රමාණයක් හම්බ වෙනවා. හරි ඉතින් අපි බලමු ඊළඟට මොකක්ද තියෙන අවස්ථාව කියලා මේක කරගන්න. හරි ඉතින් මේ විදිහට හම්බ වුණාට පස්සේ ඔයාලා යන්න ඕනේ crypto box කියන එක මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න receive කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට paste කියන එක ක්ලික් කරලා claim now කියන එක දෙන්න. එතකොට තමයි අපේ ඉස්සෙල්ලා අපි claim now කියලා දුන්න ඒක මෙතනින් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලන්න USD ප්‍රමාණයක් මට හම්බ වුණා. හරියට ඉතින් මේ විදිහට තමයි Binance එකෙන් අපිට free crypto ලබා ගන්න පුළුවන්. අවස්ථාවක් තමයි. හරි ඉතින් මේක හැමදාම දවසක් කර දවසක් ඔයාලට කරන්න පුළුවන් මේ විදිහට ඉස්සෙල්ලා කියලා දුන්න විදිහට. ඉතින් අපිට ඒකෙන් free crypto ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ Binance එක ගැන අලුත් event. එතකොට Binance එකේ තියෙන crypto free ලබා ගන්න පුළුවන් අවස්ථා ගැන පිළිබඳව ඉතින් අපි අපේ YouTube channel එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. හරි ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා පල්ලා තියෙන රොට්වත් subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන notification bell icon එක all කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ ඔයා ගාවටම එන්න පුළුවන්.